Hi guys, ඔයාලා හැමෝම පිළිගන්නවා අලුතෙන්ම දෙන වීඩියෝ එකට. ඉතින් ඊයේ දවසේ පෝස්ට් එකට සාමාන්‍ය views count එකක් ගිහිල්ලා තිබුණා views 100ක විතර. ඉතින් ඒක ලොකු දෙයක් සහ හැබැයි user එක කෙනෙක්වත් වැඩි වෙලා තිබුණේ නෑ සයිට් එකේ. හරි. මම කියන්නම් මේ මොකද්ද කියලා. මේක free VPN දෙන කම්පියුටර් එකක්. හරි, ඒ කියන්නේ ඔයාලට අන්ලිමිටඩ් ඩේටා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් යන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. හරිද? හරි. මං කියලා දෙන්නම් මේකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් බ්‍රවුසර් එකකින් අපි පල්ලෙහා දාලා තියෙන ලින්ක් එකෙන් යන්න ඕන. හරි. අනිවාර්යෙන් මේක කරන්න. හරි. Chagi VPN තමයි සයිට් එකේ නේම් එක. ඉතින් මේ සයිට් එක තාම අප්ඩේට් කරන ගමන් තියෙන්නේ. ඔයාලට තියෙන්නේ සුළුම සුළු දෙයයි. ආවා. ඔයාගේ පැකේජ් එකට දාලා කන්ෆිග් එක ගත්තා, ගියා, දාගත්තා, යූස් කරනවා මාසයක්. හරි. කොහොමවත් මාසයක් ෆ්‍රී දෙන්නේ නෑ. ස්පීඩ් එකත් එක්සලන්ට් තියලා තියෙනවා ඔයාලට. ඉතින් කිසිම බයක් සැකයක් නැතුව ගන්න පුළුවන්. තාම බැක් කමින් සූන් තමයි තියෙන්නේ සියලුම කන්ෆිග්. ඒ කියන්නේ ඔයාලට මෙතන පෝල් එකට මේවා දාන්න තියෙනවා. හරි. ඒ කියන්නේ පෝල් එකට, ඒ කියන්නේ වෝට් කරන්න තියෙනවා. ඔයාලා ඒ පෝල් එකට අනිවාර්යයෙන් වෝට් කරන්න ඕන. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ පෝල් එකට ඩිරෙක්ට් යන ලින්ක් එකම දාලා තියෙන සයිට් එකට සයින් අප් වෙලා අනිවාර්යයෙන් මේක දාලා තියන්න. හරි, සයින් අප් වෙලා තියන්න. මේ විදිහට ගියා. මේ විදිහට මේවා ෆිල් කරලා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන පල්ලෙහාම තියෙන්නේ ඔන්න ඕක ඔබලා යන්නත් පුළුවන්. හරි, එහෙම කිසි ඉෂුව එකක් නෑ. ඔයාලට ඕන විදිහට යන්න පුළුවන්. ලේසි විදිහට හදලා තියෙනවා. ඔයාලට ලේසි විදිහට යන්න. හරි, ඊට පස්සේ සයිට් එකේ මම ඔයාලට දවස් 10ක පෝල් වෝට්ස් කම්පිටිෂන් එකක් තියෙනවා. හරි, ඒ කියන්නේ ඔයාලා මෙහෙමයි මේ අපිට ෆ්‍රී දෙන එක මාසයක් ෆ්‍රී දෙනවා, සම්පූර්ණයෙන්ම ෆ්‍රී. හරි, අන්ලිමිටඩ් යූස් කරන්න පුළුවන්. ඒවට ට්‍රික්ස් තියෙනවා. හරි, ඒ වගේම තමා ඔයාලා දාලා තියෙන, ඒ කියන්නේ ඔයාලට මුලින්ම ඕන සිම් එක අපි දන්නේ නෑනේ. සාමාන්‍ය මෙතන තියෙනවා Hutch, Dialog, Mobitel, Fiber එක තියෙනවා. අන්න ඒ වගේ සිම් සෙට් එක Airtel තියෙනවා. අන්න ඒ වගේ තියෙන ඔප්ෂන්. හරි, ඔයාලා එතන ඔප්ෂන් ටික තියෙනවානේ. ඒ ඔප්ෂන් ටිකෙන් ඔයාලට ලේසි ඔප්ෂන් එකක් අපිට කියන්න ඕන. ඒ කියන්නේ ඔයාලට මුලින්ම ඕන මොනකද සිම් එක. සාමාන්‍ය වෝට් 100ට වඩා එන ඔප්ෂන් එක අපි දෙනවා. සාමාන්‍ය වෝට් 100ක් ආවොත් ඩයලොග් එකට, ඩයලොග් එකේ අපිට දෙන්න පුළුවන් හැම පැකේජ් එකක්ම අපි DBs කරලා දෙනවා. හරි, එනි ටයිම් ඩේටාස් කරලා දෙනවා. ඉතින් හැමෝම අනිවාර්යයෙන්ම මේකට සහභාගී වෙන්න. ඉතින් කොහෙවත් මෙහෙම දෙයක් වෙන්නේ නෑ. දැන් නැති අය දැනගන්න. ඉතින් පැකේජ් එක දාන නම් පට්ටම ලාභයක් කියන්නේ සතයක්වත් වියදම් වෙන්නේ නෑ. ඔයාලට පැකේජ් එක දාන ගාන විතරයි. ඉතින් නෝමල් පැකේජ් එක, කියුටි පැකේජ් එකක් වගේ දාලා මාසයක් ඕනෙම දෙයකට යූස් කරන්න පුළුවන් කියන එක කොහොමද කියලා හිතලා බලන්න. ඉතින් මේක සියලුම ඩිවයිස් වල වැඩ කරනවා. PC, mobile සියලුම දේවල් වල වැඩ කරනවා. ඉතින් වෙනස්ම වැඩක් ලංකාව ඇතුළේ වෙන්න යන්නේ. ඉතින් මේකට හැමෝම සපෝට් එකක් දෙන්න. ඉතින් වෝට් 100 ආව ගමන් ඒ අදාළ සිම් එකට දාලා ඒවා ටික අපි දෙනවා. ඊට පස්සේ මාසය ඇතුළත යූසේජ් එක බලලා. ඒ කියන්නේ යූසේජ් එකේ ප්‍රශ්න නෑ. ටෙරාබයිට් 10ක් වුණත් කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලට අපි සර්විස් එක දෙනවා. හැබැයි ඒක කොන්දේසියක් යටතේ. ඉතින් ඇත්තම කිව්වොත් මේක පොඩි ඇඩ්ස් කැම්පේන්, ඒ කියන්නේ ඇඩ් වලින් මේක අර්න් කරනවා අපි..